kavi samvad arevannata pala kota ida kada diya yutuya apaganu samidu hata hampennata gene ඕනලු මෙතන සිට සමිඳුනි කතා කරගනු මැන කෙනෙකු අට Power Sunny Singh Hale
كيرون جنيمة عيو ديني وبنا إقامة صدنا تنين آوين آوين أطول الله من جل درك دولك الله هام درو بارو أقول الله إذن وإذن من الله Gebiyo una chut mage satana tawanima nata ibenam avi at tawa kene unhata ida labenu ata ترجمة
සිදුවිය මට අවම බලයක් යොදන්නද ඇත සිටි සිවුර ලනුපට කරයි තද ගහකට වැඩිය ගහකට වැඩිය එතකොට ඔබ වහන්සේට පොලිසියේ ගෑනු පෙන්නා තම පමණ තම එන්නකොට තියෙන්නට හොඳ නෑ සිරුර බිම රැක ගෞරවය වටිනා වස්තුවෙහි එම ඒකත් අරන් ඉහලට ගොඩ උදේ හිමිවරු දෙසන පන අරගල යෙදි බොරුවේ පොදු දේපලන් වනසන්නයි පොලිසිය ඒක වල කන්නයි නැත දැරුවේ මොකටද ඉතින් හිමිවරු අරගල කෙරුවේ වාරිය පොළ හිමි ගුණානන්ද හිමි වාගේ උතුමන් එදාසිත කටයුතු කර ඇත තමදිවි නොතා රට දැය ආගම රැකීමට මටත් සිදුව ඇත ඒ සඳ පරපුර ඉටු කළ යුතුකම් කිරීමට එනිසා සිදුවෙයි අරගලයින් හානි රටට යහපතකුන් ගෙමීමට වඳින්න ගිය දේවාද ඉහටම කඩාවැති ඔළුවම වැතුනේ මෙතනදි හිමි සඳු පැවසුව දේටයි මගේ නම් හොඳටම හිතරිදුනේ ඉවසී මං නැති අරගල හින්දාන සම්බුදු සිවුරෙන් බල බිඳුනේ අනුවදියේදී අත පුංචා ගන්නේ මොන එකටද හිමි සඳුනේ බුදුබණ කිව්වත් වෙහෙසක් නැගෙන සිල් රැකගෙන පන්සලේ ඉඳ බිස්නස් වැඩ මිස අපේ මහජනයා පන්සිල් පිටරවත් රකින්නවත් නොකෙරෙන වැඩකට පල නැත්ත සිත නෙමි තව දුර
දුරටත් මම වෙහෙස විඳ අරදලයට ඔස් දුකක් බියක් නැති රටක් හදන්නට අදී යුද ගරු සමිඳුට වුව කවි සංවාදයේදී පිළිතුරු දෙන්නේ නැතුව පවා කලබල විය යුතු නැත ඔබ ඒකට කවි සටනක හැටි එහෙම තමා අපේ පනලල බඳු මහා සංගවනට ඉතාම බැතිෙන් සිරස නමා වරදක් මෙම ගිය උනිනක් සමිඳුනි පාද කමල් හැඳ යදිමි සමා දෙසු කරුණු ගැන ඒවාගේම නිත්මී මෙත්මිගේ කවි හොඳට මැන ඒ පිළිබඳව විවරණයක් කරන මෙන ඥාන ලක්මතම පෙරේ කාලේ
ولكن
أنا